තමයි මම මුලින්ම වොයිස් කරන ව්ලොග් එක. පොඩි මිනිත්තු කිහිපයක ව්ලොග් එකක් තමයි මම මුලින් ගෙනාවේ. ඉතින් අද අපිට නිවාඩුවක් ලැබුණ නිසා අපි බබාවත් අරගෙන ගියා කැස්බෑවන් බලන්න. ඉතින් එයා හරිම ආසයි බීච් එක පාගන්නයි කැස්බෑවන්ටයි. මමත් ඇත්තටම හරිම ආසයි බීච් යන්න. මොකද මට නම් වෙනම ලෝකයක් බීච් එක කියන්නේ. මේ තියෙන්නේ ඉඳුරුව බෙන්තොට බීච් එක. ලස්සනයි නේද? ඔන්න ඔතන අර චූටියට ඉන්නේ මගේ හස්බන්ඩුයි බබයි. පේනවනේ එයා හරිම ආසයි බීච් එක පාගන්න. මෙතන තමයි කැස්බෑවන් ඉන්න තැන. ඉතින් මෙතන ඉන්නවා නොයෙකුත් වර්ගයේ කැස්බෑවන්. මේ ඉන්නේ ඉපදිලා එක දවසක් වගේ ඉන්න කැස්බෑ පැටවු. මෙයාලත් හරිම ෂෝක් ඉතින්. සමහරක් කට්ටිය නිදි, සමහරක් කට්ටිය පීනනවා. ඉතින් අපේ බබා හරිම ආසාවෙන් මෙයාලා දිහා බලාගෙන හිටියා. මේ ඉන්නේ සුදු කැස්බෑවෙක්. මෙයාලා ඇලි වර්ගයට අයත් කැස්බෑවන්. ඉතින් මිලියනයට එකක් වගේ තමයි ඉතින් මේ අය පිහිටන්නේ. මෙතන ඉන්න අයගෙන් තමයි අපිත් විස්තර දැනගත්තේ. ඉතින් මෙයාලව බලලා ඉවර වෙලා අපි ගියේ කන්න. මොකද අපිට මේ වෙලාවේ ගොඩාක් බඩගිනි. ඊට පස්සේ ඉක්මනට කාලා අපි ගෙදර ගියා. ඉතින් මේ වීඩියෝ එක බලාගෙන හිටිය හැමෝටම ගොඩාක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. අදට ගිහින් එන්නම්. සුබ දවසක්.